Hi guys, welcome to අදත් ඔයාලා මගේ වීඩියෝ එකට සාදරයෙන් පිළිගන්නවා. මේ තමයි database video series එකේ 21 වෙනි වීඩියෝ එක. ඒ කියන්නේ 21 වෙනි question set එක ගැන කතා කරන වීඩියෝ එක. මුලින්ම අපි බලමු මට හම්බෙලා තියෙන 21 වෙනි question set එකට අදාළ question ටික මොකක්ද කියලා. මෙදින මට හම්බෙලා තියෙන 21 වෙනි question set එක මේකත් 16 වෙනි question එකටම සම්බන්ධ කරපු question set එකක්. ඒ කියන්නේ ඔයාලට බලුවා නම් මතක ඇති 16 වෙනි එකේදී database එකක් create කරා scenario එක කරනවා ඊට පස්සේ table create කරා ඊට පස්සේ data add කරා ඊට පස්සේ query හදාගන්න තිබ්බ 19 වෙනි 20 වෙනි question set වලදී 21 වෙනි question set එකේදී තියෙන්නේ query 6ක් හදාගන්න. ඒ කියන්නේ මෙන්න මේ දීලා තියෙන scenarios වලට මුලින්ම මම යනවා පළවෙනි question එක complete කරන්න SQL එකට query එක හදාගන්න. මේ දින මම create කරගත්ත exam mark db කියන database එකයි ඒ database එකේ හදාගත්ත table පහ. පළවෙනි question එකේදී කියන්නේ what is the highest mark obtained in the first term mathematics subject. ඒ කියන්නේ mathematics subject එකට පළවෙනි term එකේදී ගත්ත වැඩිම ලකුණු මොකක්ද කියලා අහනවා. මම ඒකට query එක හදාගන්නවා මේ විදිහට. මෙදින මම පළවෙනි question එකට අදාළව හදාගත්ත query එක. මේකෙදි මම කරලා තින්නේ select ඊට පස්සේ max කියන keyword එක use කරා. මොකද වැඩිම ලකුණ තමයි මේ query එකේදී හදාගන්න තියෙන්නේ. ඒ නිසා max කියන keyword එක use කරලා ඊට පස්සේ student exam mark record එකේ mark එක ගත්තා. ඊට පස්සේ as කියන keyword එක use කරලා මම name එක දුන්නා the maximum score for mathematics කියලා. ඊට පස්සේ sub query use කරලා මෙන්න මේ විදිහට conditions දෙකක් දුන්නා. first term එක සහ mathematics කියන subject එක. ඒ කියන්නේ දැන් මේ පළවෙනි question එකේදී කියන්නේ what is the highest mark obtained in the first term mathematics subject කියලා. එතකොට මෙතෙන්දී conditions දෙකක් දෙන්න වෙනවා. term එක මොකක්ද බලන්න වෙනවා. ඒ වගේම subject එක මොකක්ද කියලා බලන්න වෙනවා. ඒ නිසා තමයි මෙන්න මේ විදිහට මම conditions දෙකක් දීලා තියෙන්නේ. ඊළඟට යනවා මම දෙවෙනි question එකට. දෙවෙනි එකේදී කියන්නේ what is the highest mark obtained in the second term science subject. ඒ කියන්නේ second term එකේදී science subject එකට වැඩියෙන්ම ගත්ත ලකුණ මොකක්ද කියලා අහන්නේ. එතකොට මේ query එකමයි මේකෙදි බලන්නේ first term එකේ mathematics subject එකට වැඩියෙන්ම ගත්ත ලකුණ. දෙවෙනි එකේදී අහන්නේ දෙවෙනි term එකේදී science subject එකට වැඩියෙන්ම ගත්ත ලකුණ මොකක්ද කියලා. එතකොට මේකෙත් මේ query එකමයි වෙනස් වෙන්නේ. මම මේකෙදි වෙනස් කරනවා මෙතන term එක වෙනස් කරනවා second term කියලා. එතකොට subject name එක මම වෙනස් කරනවා science කියලා. දැන් මේ query එක execute කරොත් එතකොට the maximum score for mathematics කියලා දැන් මම මේක වෙනස් කරනවා science කියලා. මෙන්න මේ විදිහට වෙනස් වුණා. ඒ කියන්නේ දෙවෙනි question එකට අදාළ query එක තමයි මේක. ඊළඟට යනවා මම third question එකට. තුන්වෙනි question එකේදී කියන්නේ what is the highest mark obtained by the students for all the subject in the second term. ඒ කියන්නේ second term එකේදී හැම subject එකෙන්ම වැඩිම ගත්තු ලකුණ මොකක්ද කියලා තමයි මේකදී අහන්නේ.
එතකොට මේ query එක මම change කරනවා. මේකෙදි මම අයින් කරනවා මෙන්න මේ දෙවෙනි condition එක. subject එක බලපු condition එක. එතකොට මොකද මේ තුන්වෙනි කිදි කියන්නේ හැම subject එකෙම වැඩිම ගත්ත ලකුණ මොකක්ද කියලා. එතකොට term එක තමයි second term එක. මොකද question එකේදී අහන්නේ second term එකේදී වැඩිම ගත්ත ලකුණ මොකක්ද කියලා. මම මේ query එක execute කරාට පස්සේ මෙන්න මේ විදිහට result එක එනවා 98.5 කියලා. මෙතෙන්දී මම මෙන්න මේ as කියන keyword එකේ name එකත් වෙනස් කරනවා මෙන්න මේ විදිහට. මේ තමයි තුන්වෙනි question එකට අදාළ query එක. ඊළඟට යනවා මම හතරවෙනි question එකට. හතරවෙනි එකේදී කියන්නේ which subject got the highest mark in the second term. ඒ කියන්නේ second term එකේදී ගත්තු වැඩිම ලකුණ අරන් තියෙන මොන subject එකකටද කියලා මේකෙදී අහන්නේ. එතකොට මේ තියෙන second term එකේදී ගත්තු වැඩිම ලකුණ. එතකොට මේ 98.5 කියන ස්කෝර් එක අරන් තියෙන මොන subject එකකටද කියලා තමයි මේ හතරවෙනි එකේදී අහන්නේ. එතකොට මම මේ query එක වෙනස් කරනවා. මුලින්ම මෙන්න මෙතනදී මේක අන්තිමට එන්න ඕනේ condition එක. මම මේක copy කරලා තියාගන්නවා. ඊට පස්සේ මම query එක හදා ගන්නවා මේ විදිහට. මේ තියෙන්නේ හතරවෙනි question එකට අදාළ answer එක. result එක ආයේ මේකේ සිංහල language and literature කියලා. ඒ කියන්නේ second term එකේදී වැඩිම ලකුණු අරන් තියෙන්නේ සිංහල language and literature කියන subject එකට. ඊළඟට යනවා මම පස්වෙනි question එකට. පස්වෙනි එකේදී කියන්නේ find the details of the student who got the highest mark in the second term. ඒ කියන්නේ second term එකේ වැඩිම ලකුණු අරන් තියෙන ස්ටුඩන්ට් ගේ details ටික search කරන්න කියලා තමයි මේකෙදි කියන්නේ. මම යන query එකට query එක හදා ගන්නවා මෙතනදී. මම දාගන්නවා select all from මේ දිනේ පස්වෙනි question එකට අදාළ answer එක. මේකෙදි result එක ආවේ මෙන්න මේ STU003 කියන ස්ටුඩන්ට් ගේ details ටික. ඒ කියන්නේ second term එකේදී වැඩිම ලකුණු අරන් තියෙන ස්ටුඩන්ට් ගේ details ටික තමයි මේ තියෙන්නේ. ඊළඟට යනවා මම 6 වෙනි question එකට. 6 වෙනි එකේදී කියන්නේ find the details of the student who got the highest marks in mathematics in the first term examination and the class in which he is studying. ඒ කියන්නේ first term එකේ mathematics subject එකට වැඩියෙන්ම ලකුණු ගත්ත ස්ටුඩන්ට් ගේ details උයි ඒ වගේම ඔහු ඉන්න class එක මොකක්ද කියලා අහනවා. මම යන query එකට query එක හදා ගන්නවා මේ විදිහට.
තියෙන්නේ 6 වෙනි question එකට අදාළ answer එක. මේකෙදි result එක ආවේ මෙන්න මේ STU004 කියන student ගේ details සහ එයාගේ class එක. එතකොට මම මේ query හදන්න use කළා join query use කළා ඒ වගේම sub query use කළා තමයි මේක මම හදාගත්තේ. මුලින් මම select දාලා ඊට පස්සේ student ගේ index number එක first name එක last name එක gender එක class එක contact number ඔක්කොම ටික අරගෙන ඊට පස්සේ join කරගත්ත student table එක ඒ වගේම class table එක ඊට පස්සේ මෙන්න මේ විදියට condition එක දුන්නා. මට අවශ්‍ය කරන්නේ වැඩිම මාර්ක් එක. ඒ කියන්නේ first term එකේදී mathematics subject එකට ගත්ත වැඩිම ලකුණ තමයි මෙතනින් මම මෙතනට එකක් අරගෙන තියෙන්නේ. ඊට පස්සේ වැඩිම ලකුණ ගත්ත student ගේ details ටික තමයි මම මේ විදියට search කරගත්තේ. මේ තියෙන්නේ පළවෙනි question එකට අදාළ query එක, මේ තියෙන්නේ දෙවෙනි question එකට අදාළ query එක, මේ තියෙන්නේ තුන්වෙනි question එකට අදාළ query එක. එතකොට මේ තියෙන හතරවෙනි question එකට අදාළ query එක, මේ තියෙන්නේ පස්වෙනි question එකට අදාළ query එක, මේ තියෙන්නේ හයවෙනි question එකට අදාළ query එක. 21 වෙනි question set එකත් මම මේ විදිහට complete කරා. මේ වීඩියෝ එක මෙතනින් ඉවරයි. වීඩියෝ එක ඉවර වෙනකම් බැලුවට thank you. ඒ වගේම channel එකට අලුත් කෙනෙක් නම් channel එක subscribe කරන්න කියලා මතක් කරනවා. වීඩියෝ එක හොඳ නම් වීඩියෝ එකට like කරන්නත් අමතක කරන්න එපා. ඊළඟ දවසේ 22 වෙනි question set එක කතා කරන වීඩියෝ එකකින් හම්බෙමු. goodbye.